How to do LK. සුබ දවසක් කියලා පිළිගන්නවා How to do LK YouTube channel එකට. අද අපි කරන්න යන්නේ drop down list එකක් කොහොමද Excel ඔයගොල්ලන්ගේ worksheet එකකට දාගන්නේ කියලා බලන්න. drop down list එකක් සාදා ගන්න එක ඉතාමත් පහසු සරල කටයුත්තක්. නමුත් drop down list එක පාවිච්චි කරලා ගොඩක් දේවල් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ worksheet එකේ කරගන්න පුළුවන්. basically මම කියා දෙන්නම් කොහොමද drop down list එක දාගන්නේ කියලා. අපි හිතමු අපිට මේ තියෙන මේ staff numbers ටික තමයි මෙහිම row column එකක පෙන්වන්න නැතුව drop down list එකකින් පෙන්වන්න මට ඕනේ. මම කරන්න ඕනේ මුලින්ම මම drop down list එක ගන්න ඕනේ cell එක select කරනවා. අපි හිතමු මේ D3 කියන cell එකේ මම drop down list එක ගන්න කියලා මම highlight කරන්නම්. මේ D3 කියන cell එකේ මම click කරලා select කරලා data වලට යනවා. data validation වල data validation click කරලා option තුනක් එනවා ගන්න. data validation, circle invalid data, clear validation circle. so data validation click කරන්න first option එක. එතකොට මේ data validation window එක ඔයගලන්ට open වෙනවා. මේකේ මේ allow කියන drop down list එකේ තියෙනවා list කියලා. ඒ list එක select කරලා ඔයගලන්ගේ list එකේ source එක තමයි select කරන්න තියෙන්නේ. මම වරුද්දක් විදිහට drop down list එකක් දාගන්නකොට මගේ sheet එකේ මේ අදාළ data ටික තියාගන්නේ නැහැ. මොකද ඒක තුර අපි හදාගන්න worksheet එක කැතයි. ඒක professional ගතියක් නැහැ. මම මේ data ටික අරන් යනවා වෙනම sheet එකකට. මේ ඊළඟ sheet එක මගේ අරන් ගිහලා මම paste කරගෙන right. දැන් තමයි මම මෙතන drop down list එක හදාගන්න යන්නේ. ඉස්සෙල්ලා වගේම data validation drop down එකේ data validation click කරනවා. මෙතන data validation කියන window එකේ settings වල any value කියන එක වෙනකොට list කියන එක select කරලා දැන් මේ අපි source එක දෙන list එකේ source එක click කරලා අපි අර ඉස්සෙල්ලා හදාගත්ත list එක මෙහෙම select කරනවා. enter right. මේ තියෙන අපි list එකේ source එක අපි කරේ මෙතන click කරා අදාළ range එක මෙහෙම select කරා. හරි. ඊට පස්සේ මේ දෙකක් ක්ලික් වුණා එකක් අයින් කරන්න. right. okay කරනවා. දැන් අපිට මේ තියෙනවාගේ drop down list එකක් ඇවිල්ලා තියෙනවා. right. අපි දැන් මේ නිකන් drop down list එකක් create කරලා විතර අපි බලමු මේ drop down list එකෙන් වැඩක් ගන්න කොහොමද කියලා. ඕගලන්ට කලින් පාඩම කියලාදීව VLOOKUP පාඩම වල මතක නම් මේ තියෙන්නේ window එක. මේ staff number එක අපි නිකන් එදා ගිය පාරකේ type කරපු එක. type කරන්න නැතුව මේ පාර බලමු. drop down එකක් දාලා VLOOKUP එකක් ගමු. එතකොට VLOOKUP එකයි drop down list එකයි යන දෙකම cover වෙනවා. අපි මුලින්ම VLOOKUP ටික දාගෙන ඉමු. equals VLOOKUP. මම check කරන්නේ G4 කියන cell එක. කමාවක් මගේ table array එක කමා index number එක name එක තියෙන්නේ second column එකේ value එක exact match එක මට ඕන false select කරනවා. now close කරලා enter. right. ඊළඟට age එකත් ඒ වගේමයි equals VLOOKUP lookup value comma table array comma column number එක age එක තියෙන්නේ third column එකේ. right. ඊට ගන්න ඕනේ exact match එක. වරහන් වැහුවා enter. right. දැන් මෙතන තමයි drop down එක ගන්නෙ. ඉස්සෙල්ලා කිව්වා වගේ select කරනවා data validation එකේ එන data validation එක click කරනවා. data validation window එක open වෙනවා. ඒකේ list එක select කරා. අපි මේ sheet 3 කියන එකේ තමයි මම list එක දාගත්තේ. select කරනවා range එක select කරනවා enter. right. දැන් අපේ list එක හැදිලා තියෙන්නේ. මම පුරුද්දක් විදියට මම සාමාන්‍යයෙන් මෙහෙම මේ drop down list එක හදාගත්ත පස්සේ data ටික hide කරනවා. එතකොට කාටවත් ඒක operate කරලා නැත්නම් delete කරලා ප්‍රශ්න වෙන්නේ නැහැ ඔයගොල්ලන්ගේ list එකට. දැන් බලන්න staff number එක අපිට මේ drop down එකෙන් select කරන්න තියෙන්නේ. මේ C type කරගෙන ඉන්නකොට මේ drop down එකේ කවුද staff member කියලා select කරන්න පුළුවන්. හරි. මේ drop down එකේ ආසයක් තියෙන හදිස්සිය දැන් මේ
මොකක් හරි ඉතින් ඩීටේල් එකක් ඔයගොල්ලෝ දන්නවනම් drop down එකේ තිබ්බට ඒකේ type කරන්න පුළුවන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ drop down එක නැති වෙන්නේ නැහැ. හරි. අපි එහෙනම් තවත් පාඩමකින් මේ වගේම හම්බෙමු. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට උදව්වක් වුණා නම් මේ වීඩියෝ එක share කරන්න, like එකක් දාන්න, අපේ channel එක subscribe කරන්න. How to do LK. සුබ දවසක්.